වඩුමඩු තානක් ප්‍රෙෂර් එක තානක් ඉස්කි අරක් තානක් වඩුමඩු අමරබන්දු රූපසිංහ වඩුමඩු ප්‍රෙෂර් එක සම්පූර්ණයෙන් තානක් නිෂ්පාදනය කරන්නත් බෑ පිට රටින් කියනවා. අපේ හැකියාව අපේ මනුස්සකම රුපියල් 7 වලට යට කරනවා. morning Elcardo එකද? ඔව් සර්. ඇලුමිනියම් වල බඩුව හැමලෝ නේද? ඔව්. කාරණාවක් කියනවා කතාව. අනන්තයට වෙන්න ඕනේ සර්. වෙන්න ඕනේ මිස් දැන් මේ ලොකු ප්‍රශ්නයකනේ මොන් දිල් තියෙන්නේ මේ මිස්ලා කරපු වැඩේ හින්දා අපි ලොකු අමාරුවක වැටලා ඉන්නේ. මේ කවුද කතා කරන්නේ? මගේ නම ඉරාන් වඩු තන්ත්‍රී. මම මොරට මුල්ලෙන් කතා කරන්නේ. හරි. අපි ලොකු අමාරුවක වැටලා ඉන්නේ. වැඩි කියලා කිව්වේ. ඒ කියන්නේ මිස්ලා දැන් මේ බලන්නකෝ දැන් අපේ වඩු මඩු තහනම් කරන්න නේ යන්නේ. ඒක ඉතින් අපේ කම්පැනි එකත් මොකද සින්ඩිකේෂන්? සම්බන්ධ කියන්නේ මිස් මං හොයාගත්ත කතාව. හෙලෝ. ඔව් සර් කියන්නකෝ. දැන් මේ අපේ දහම් පුතා බැන්දේ මේ ওই පැත්තෙන්නේ. එතකොට දහම් පුතාගේ උමනාවට වෙන්නේ නැති මේක මේ තාත්තර කියලා කරන මැත්. එතකොට දැන් අපේ වඩු මඩු වල බඩු යන්නේ නැහනේ. එතකොට එල්කාඩෝ එකේ බඩුනේ යන්නේ ඇලුමිනියම් බඩුනේ. මට නම් හිතෙන්නේ ඒ හින්දා වෙන්නේ නැති ඔය වැඩේ කරන මැත් කියලා. ඒකත් ඉතින් අපි මොකද කරන්න ඕනේ සර්? ඉතින් මේක මොකක් හරි දහම් පුතාට කියලා ওই පැත්තෙන් දැන් ඔය මිස්ලක වගේ උතුනිල්දාරියෙකුට කියන්නේ. එතකොට මේ ඒ පුතාට කිව්වම තාත්තර කියයිනේ මේක ආයෙත් පස්සට හරවන්න කියලා. නැත්නම් අපි අමාරු. දැන් මේ ගෝලයේ කේවකෙක් අල්ලගන්න බෑ බයට මේ හිටපු තුන් දෙනාම ගියා ගමේ. මොකද මේ අනාගතයක් නැහැ මේ කර්මාන්තේ කියලා. මං එකෙක් අල්ලගෙන රාපොඩ්ඩෙන් මල්ලි ස්ක්‍රූප් පුරියම් පාරක් නොකනවා විතරයි උගෙන් මේ නවත්ත ගන්න හදලා. දැන් වඩු මඩු වල ළමයි ගන්න බෑ අපිට. මේ අනාගතයක් නැහැ මේ කර්මාන්තේ කියලා අමාරුවෙන් එකතු කරගත්තේ උන් ටිකක් යනවා. ඉතින් මේකට මොකද්ද මිස්ලර් කරන්න පුළුවන්? අපිට ඉතින් කරන්න දෙයක් නැහැ සර්. ඉතින් පළවෙනි කෝල් එක සර්ගෙන් ඇත්තටම ආවේ. මීට කලින් ඕම කම්ප්ලේන් එකක් ආවේ නෑ සර්. මම ඕක ජෙනරල් මැනේජර්ත් එක්ක පොඩ්ඩක් කතා කරලා බලන්න. දේවන පට්ටලය ළඟ තමයි මට එක්කෙනෙක් කිව්වේ මෙන්න මෙහෙම ප්‍රශ්නයක් මේක තියෙන්නේ කියලා. මිස්ටර් තේරෙන්නේ නැවේද මම මේ පැහැදිලි කරන තර්කේ? ඔව් දැකලා තියෙනවා සර්. අපිත් දැකලා තියෙනවා මේකයි ගොඩක් මම මේ පැත්තෙන් තමයි රීසන් එක ගන්නෙ. කතා කියන එක සර් අපිට නවත්තන්න බෑ. බෑ පැහැදිලිනේ අපිට මෙහෙම හිතන එක අසාධාරණ නෑනේ. මම බලන්න සර් මේක ගැන පොඩ්ඩක් කතා කරලා මොකද්ද මේකට කරන්න ඕනේ කියන එක. මිස් බලන්න දැන් අපිට අසරණ වෙලා ඉන්න දැන් මේ විදියට කිව්වොත් දැන් ඇලුමිනියම් බඩුනේ මිනිස්සු ගන්නෙ. ඒක හින්දා මේක තහනම් කරාද කියලා මේ එළියේ යන කතාව එච්චර හොඳමයි. ගොඩක් මිනිස්සු ඕක තමයි අල්ලගෙන ඉන්නේ සර් ඇත්තම කිව්වොත්. ওই රීසන් එක. ඕකේ අර ගස් කපන එක සම්බන්ධව නෙමෙයි දැන් උතන හයිලයිට් වෙලා තියෙන්නේ මේ එල්කාඩෝ නම තමයි හයිලයිට් වෙලා. අන්න ඒකනේ මිස් දැන් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ විල්පත්තුවේ උත්තර දුන්නේ මොරටුවට. මේක මිස් නිකන් මේ අටුව කඩලා පුටුව හැදුවාගේ වැඩක් නේ. දැන් මේ කරන්න යන්නේ එතකොට. ඔව්. ඉතින් දැන් මේ දැන් අපිටත් මේ එල්කාඩෝ එකත් එක්ක පුත් ප්‍රශ්නයක් තිබුණේ නෑනේ මිස්. මේ අනාදිමත් කාලේ ඉඳලා අපි දන්න කාලේ ඉඳලා ඔයයි මේ රෝල ගේට් වර මේ අපි දන්නවා ඇලුමිනියම් බඩු කරනවා. අපිත් කියන හොඳයි මේක කියලා. මේ එහෙම. නමුත් දැන් මේ ප්‍රශ්නේ හින්දා අපේ මේ වඩු කාර්මිකයෝ ටික ඔක්කොම තරහ වෙලා ඉන්නේ එල්කාඩෝ එක. ඔව් ඒක පොඩ්ඩක් බලන්න ඕනේ මේ මොකද්ද කරන්න ඕනේ කියන එක මේක. මේ මිස්ටර් මේකට උත්තරයක් දෙන්න බැහැනේ අපිට. උත්තරයක් දෙන්න බෑ. මටත් ඕක ජෙනරල් මැනේජර්ට දාන්න පුළුවන්. එතනින් එහාට මිස් තමයි ඒක බොස්ට කතා කරලා කියන්න ඕනේ මොකද්ද මේකට කරන්න ඕනේ කියන එක. මේ කතා කරලා නිරාකරණය කරන්න මේ මට නම් හිතෙනවා. ඔව්. මිස් එනම් පොඩ්ඩක් බලන්නකෝ වැඩේ කතා කරලා. මට තේරෙනවා මිස් මේක කරන්න දෙයක් නැහැ නේද ඉතින් මෙතන. ඔව් ඒක තමයි. මම බලන්නම්. බොහොම අනේ බොහොම හොඳයි මේ හොඳට කතා බහ කරන්නේ ඉතින් මේ නැත්තම් වෙන අය කතා කරන්නේ නැහැ නේ අපිට බනිනෝනේ. නෑ සර් හරි. මම බලන්න අපිත් මිනිස්සුනේ අපිටත් තේරෙනවානේ සර්ලා ත්‍රස්තාවල්නේ කරන්නේ මෙතන. ඔව් මම මේ වෙන තැනකට ඔය කතා කරන්න ගිහිල්ලා මගෙන් අහුවා මේ වඩු මඩු වෙන්ද මං කෝ ඔව් කියලා. බුරුමේ තියනවාද නෝ මං කෝ ඔව් කියලා. පැමිණිල්ල කරන්න සිකුරාදා කතා කරාම තැනකට යම් කිසි රජයේ තැනකට මේ ඊට පස්සේ නියන තියනවාද මං කෝ ඔව් ඉතින් වඩු අපි ළඟ ඔක්කොම බඩු තියනවායි කියලා. එහෙනම් කට වහගෙන ඉන්නේ කිව්වා මේ බුරුමෙන් මේ විදලා නියනෙන් අනිනවයි කිව්වා. ඕක කතා කරන්න ආවොත්. අන්න එහෙම තීරණයකට පත් වෙලා තියෙන්නේ අපි ඉතින්. නෑ එහෙම මේ මිනිස්සු අතර ප්‍රශ්න ඇති කරගන්න හොඳ නෑ සර් මොනවා වුණත්. ආයෙත් අපේ නම් වඩු මඩු වහන්න ආවොත් අම්මප මම නම් මේ කැටයත්ෙන් ගහලා දුවනවා. මට ඒ තරම් කේන්ති. ඔය ඒක අර ගස් කපන එක ප්‍රධාන කරගෙන තමයි මෙතන ඕක නවත්තලා තියෙන්නේ. හැබැයි ඕක යන්නේ මේ පැත්තට. දැන් අපේ කට්ටිය දැන් මේක වහන්න ඒවි කියලා අපේ මේ වඩු මඩු වහන්න ඒවි කියලා හිතාගෙන පොඩි දෙකේ පොළුවේ එහෙම අපි එකතු කරලා තියන් ඉන්නේ. කැපෙන කොන් කෑලි අරව මේවා ටික. ඇත්තම මේ. ගහනවා ආවතින් ආයේ. හරි මිස් එහෙනම් මේ බොහොම ස්තුතියි එහෙනම් බොහොම හොඳට කතා බහ කරන්නේ ඉතින් පොඩ්ඩක් බලන්න මිස් මේ මම බලන්නම් සර් කතා කරලා. හරි සර් හරි බොහොම හොඳයි. ඕකේ ඕකේ. වඩුමඩු තානක් ප්‍රෙෂර් එක තානක් ඉස්කි අරක් තානක් වඩුමඩු
අමරබන්දු රූපසිංහ වඩුමඩු